Welcome to Saman Yapa YouTube channel. දුම් වලාවේ ඝන මීදුම මේ දවස්වල අපි කතා කරනවා. පක්ෂව ඡන්ද 123යි විරුද්ධව 88යි. ඡන්දය දීමෙන් සමහර අය වැළකී සිටියා. මිනිස්සුන්ට තවදුරටත් මේ බර දරන්න බෑ. මේ කියන දේවල් මේ දවස්වල අපිට හොඳින්ම ඇහෙන්න පෙනෙන්න තියෙනවා. ඉතින් අද දවසේදී මේවා සඳහා භාවිතා කරන වචන එහෙම නැත්නම් වාක්‍යංශ මොනවද කියලායි කතා කරන්නේ. හේතුව ඉංග්‍රීසියෙන් කතා කරන්න නම් වචන දැන ගැනීම අනිවාර්යයි. දුම් වලාවට අපි කියනවා ස්මොග් කියලා. ඔන්න ඔයාට අලුත් වචනයක්. ස්මොග්. පහුගිය දින කිහිපය තුල අපිට දක්නට ලැබුණේ මෙන්න මේක. මොකක්ද? ස්මොග්. මීදුමට අපි කියනවා මිස්ට් කියලා. මිස්ට්. ඝන මීදුමට අපි කියනවා ෆොග් කියලා. පහුගිය දවස්වල තිබුණේ ඝන මීදුම සහිත දූවිලි අංශු වලින් පිරිච්ච අඳුරු වලාකුළු ස්වභාවය. අන්න ඒකට තමයි අපි කිව්වේ ඉස්සරලා ස්මොග් කියලා. ෆොග් ඝන මීදුම, ස්මොග් එහෙනම් වා දැන් දන්නවා. මීදුම් සහිත මේක එජෙක්ටිව් එක අපි හදාගන්නේ මෙන්න මේ විදිහට. මිස්ටි මීදුම් සහිත, ෆොගි ඝන මීදුම සහිත. පක්ෂව ඡන්ද 123ක් ලැබුණා. 123 votes were cast in favor. 123 votes were cast in favor. In favor means පක්ෂව. යම් දෙයකට කැමැත්තෙන් කියන අදහස ගෙන දෙන්න අපි පාවිච්චි කරන්නේ in favor of something. විරුද්ධව ඡන්ද 88ක් ලැබුණා. 88 votes were cast against විරුද්ධව එරෙහිව. ඡන්දය දීමෙන් වැළකී සිටියා. අපි හිතමු 5 දෙනෙක් වෙන්න පුළුවන්, දෙන්නෙක් වෙන්න පුළුවන්. අන්න ඒක අපි කොහොමද කියන්නේ? abstained from voting. abstained වැළකී සිටියා. යම් දෙයකින් from මොකෙන්ද? from voting ඡන්දය දීමෙන්, ඡන්දය ප්‍රකාශ කිරීමෙන් වැළකී සිටියා. abstained from voting ඡන්දය දීමෙන් වැළකී සිටියා. විදුලි ගාස්තු ඉහළ යාම. electricity tariff hike කියන්නේ ඉහළ යාම. tariff ගාස්තුව, යම් දෙයකට අය කරන ගාස්තු. electricity tariff විදුලි ගාස්තු. hike ඉහළ යාම. electricity tariff hike විදුලි ගාස්තු ඉහළ යාම. මිනිස්සු කුසගින්නේ බඩගින්නේ ඉන්නේ. people are in hunger. කුසගින්නේ බඩගින්නේ කියන්නේ අපි පාවිච්චි කරන්නේ in hunger. කෝපයෙන් ඉන්නේ කියන්නේ in anger. ඇත්තටම කියන්න ඕනේ මේ දවස්වල නම් people are in hunger and in anger. මිනිස්සු කෝපයෙන් සහ කුසගින්නේ ඉන්නවා. එයි අපි කියමනක් අහලා තියෙනවනේ. කුසගින්නේ ඉන්න මිනිසා කෝප වූවෙකි. බඩගින්නේ ඉන්නකොට අපිට කේන්ති යනවා. ඉතින් කුසගින්නේ ඉන්න කෙනෙක් කේන්තියෙන් ඉන්නේ. A hungry man is an angry man. අන්න ඒක කියන්නේ එහෙමයි. A hungry man is an angry man. මිනිස්සුන්ට තවදුරටත් මේ බර දරන්න බෑ. People can't bear. මිනිස්සුන්ට දරන්න බෑ. People can't bear this burden. This burden මේ බර anymore. තවදුරටත්. People can't bear this burden anymore. People can't bear this burden anymore. මිනිස්සුන්ට තවදුරටත් මේ බර දරන්න බෑ. ඔයා මට බරක් නෙවෙයි. ඔන්න ඔය තියෙන දෙයක් කාලා බීලා ඉන්න. ඔන්න ඔය වගේ කියනවනේ අපි. ඔයා මට බරක් නෙවෙයි. එහෙමනම් එවැනි ප්‍රකාශනයක් අපි කොහොමද කියන්නේ? You're not a burden to me. You're not a burden to me. ඔයා මට බරක් නොවේ. අතිශය ශීත කාල ගුණය හේතු කොටගෙන. අතිශය ශීත කාල ගුණය හේතු කොටගෙන. ශීත කාල ගුණය cold weather. අතිශය කියන්නේ අපි පාවිච්චි කරනවා extreme. අතිශය. ඒකනේ extremely කියන adverb එක භාවිතා කරන්නේ අතිශයින්ම කියන්නේ. extremely sorry. අපි ඔහොම කියන්නේ අතිශයින්ම කනගාටුයි. extremely sorry. due to හේතු කොටගෙන. owing to, due to, since මෙන්න මේ විදිහට සමාන preposition පාවිච්චි කරන්නත් පුළුවන් මේ අර්ථයම දෙන්න.
due to the extreme, due to the extreme අපි vowel sound එකක් මෙතන තියෙන නිසා the කියන වචනය the කියලා උච්චාරණය කරනවා. Due to the extreme cold weather, අතිශය ශීත කාල ගුණේ හේතු කොටගෙන අපි නැවත වතාවක් ඉගෙනගත්ත සියල්ල ඉක්මනින්ම බලාගෙන යමු. දූෂිත වායුව තියෙන දුම් වලාවට අපි කියනවා smog කියලා. මීදුම mist, ඝන මීදුම fog, මීදුම් සහිත misty, ඝන මීදුම් සහිත foggy. පක්ෂව ඡන්ද 123ක් ලැබුණා. 123 votes were cast in favor. පක්ෂව in favor. විරුද්ධව ඡන්ද 88ක් ලැබුණා. 88 votes were cast against. ඡන්දය දීමෙන් වැළකී සිටියා. Abstained from voting. Abstained from voting. විදුලි ගාස්තු ඉහළ යාම. Electricity tariff hike. Electricity tariff hike. මිනිස්සු බඩගින්නේ ඉන්නේ. People are in hunger. මිනිස්සු කෝපයෙන් ඉන්නේ කියලා කොහොමද කිව්වේ? People are in anger. ඒත් එක්කම මම කියලා දුන්නා ඔයාලට කුසගින්නේ සිටින මිනිසා කෝප වූෙකි. බඩගින්න ඉන්න මිනිසයා තරහින් ඉන්නේ කියලා දුන්නා. ඒක කොහොමද කියන්නේ? A hungry man is an angry man. මිනිස්සුන්ට තවදුරටත් මේ බර දරන්න බෑ. People can't bear this burden anymore. People can't bear this burden anymore. මට ඔයා බරක් නෙවෙයි කියලා කොහොමද කිව්වේ? You are not a burden to me. You are not a burden to me. අතිශය ශීත කාල ගුණේ හේතු කොටගෙන due to the extreme cold weather. Due to the extreme cold weather. අතිශයින්ම කනගාටුයි කියන වාක්‍යාංශය හදාගන්නේ කොහොමද? Extremely sorry. Extremely sorry. හේතු කොටගෙන කියද්දී අපි බහුලව භාවිතා කරන prepositions කිහිපයක් තියෙනවා. මොනවද? Due to, owing to, since. එහෙමනම් අද දවසේ පාඩම කෙටි වුණත් ඔයාගේ භාෂා දැනුම දියුණු කරගන්නට, ඔයාගේ කතාව සාරවත් කරගන්නට මේ පාඩම වැදගත් වුණායයි මම විශ්වාස කරනවා. එහෙමම ඔයාටත් හිතෙනවා නම් like කරන්න, comment කරන්න අමතක කරන්න එපා. මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුල වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා.